ආයිබෝන් යාළුවනේ කැමලස්ටි YouTube channel එකට ආදරෙන් පිළිගන්නවා. මම අද ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ මොකක්ද කියලා අපි බලමුද? හදන ගමන්ම බලමුද? මම කියන්නම්කෝ එක්ක නම. ඒක තමයි potato rice. හරිද? potato rice කියන්නේ අපි කොහොමද හදන්නේ මොනවද අවශ්‍ය දේවල් කියලා අපි හදන ගමන් බලමු. එහෙනම් අපි යමු හදන්න. අපි බලමු කොහොමද හදන්නේ කියලා. ඉස්සෙල්ලාම සාස් පෑන් එක ලිපේ තියලා ඒක රත් වෙනම තෙල් දාගන්න. ඊට පස්සේ චුට්ටක් තෙල් එක රත් වෙන්න තියමු. දැන් තෙල් එක රත් වෙලා තියෙන්නේ. අපි මම මේ පොඩියට මේ බලන්නකො මම මේ පොඩි කෑලි කපාගෙන ආවේ කහයි ලුණුයි දාලා අල කපලා තියෙන්නේ. අපි ඒක දාමු මේ තෙලට තෙල් රත් වෙද්දි. මේ තෙල් එකෙන් තමයි මේ අලයක තම්බ ගන්නෙ. තැම්බෙනවනේ. දැන් මේ වෙද්දි අල ටික තැම්බිලා තියෙන්නේ. ඔයාලට පේනවා නෙමෙයි අල තැම්බිලා. දැන් අපි මේකට සුදු ලූණු, ඉඟුරු, රම්පේ, කරපිංචා දාලා හොඳට තව චුට්ටක් ටෙම්පරාදු කරගමු මේක. අපි මේ අතරතුර ලූණුත් දාගමු. ඒක චුට්ටක් අපි මේ රන්වන් පාට වෙනකන් තියමු. මේ තියෙන්නේ ස්ථානියන් කියලාත් කියනවා. ඒ වගේම මේකට කියනවා බුරියානි මල් කියලා. මේකට කියනවා බුරියානි මල් කියලා. මේක මේ ෆුඩ් සිටි වල ඇති. මේක මට නම් මේ ඉතාලියේ මගේ අංකල් කෙනෙක් ඉන්නවා. එයා තමයි මට එව්වේ. ඒක මං අද ඒකිනුත් මේ ඒක චුට්ටක් අර එක මේ තලලා අරගත්තේ මම. ඒක දාගන්න එකත්. මේ බලන්න ආයෙ මම පෙන්නන්නම් ඔයාලට ඒක මේ. පේනවද? හරි සුවඳයි. රසත් ඒ වගේම සුවඳත් ඒ වගේමයි. මස් වලට වගේ දාපුවම තවත් සුවඳයි. මේ මම මේ රයිස් ඕන් රයිස් එකක් හදලා දානවා ඒකේ. හරිම සුවඳයි. මේ වෙලාවේදී සුවඳයි. අපි දැන් ලුණු ටිකක් දාගමු. කෑලි මිරිස් ටිකකුත් දාගමු. කහ
මං අලයකටත් කහ දාගත්තා. හරි සුවඳයි. අර ඉඟුරු සුදු ලුණු ඒ ටෙම්පරාදු වෙද්දි සුවඳයි. මේක මේ පොඩි කෙනෙකුට ඉස්කෝලේට යවන්නත් හොඳයි මේ වගේ එකක්. ඒගොල්ලන්ට මිරිස් මේ එහෙම දාන එක අඩුවෙන් දාලා හදා ගන්න හැකි. දැන් අපි බත් දාගමු. මම අද මේ රයිස් එකට ගත්තේ මේ කීරි සම්බා බාස්මති වලිනුත් පුළුවන්. මම ඔයාලට බාස්මති වලිනුත් රයිස් එකක් හදන හැටි කියලා දෙන්නම්. මේ ඔයාලට ඉතින් ඔයාලගේ ගෙදර තියෙන ඕනම හාල්ලයකින් මේක කරන්න පුළුවන්. හදාගත්ත හැකි. මේ වගේ එකක් පොඩි අය කන්න කැමතියි. පොඩ්ඩ කොහොමත් කැමතිනේ අලුත් දේවල් වලට. දැන් ඉස්සරහට අවුරුදු කාලෙත් නෙන්නේ. ඒ කාලෙදී කවුරු හරි ගෙදරට ආවොත් මුකුත් තිබ්බේ නැහැ කියන්නකෝ. එතකොට අපිට මේ වගේ එකක් හදන්නත් පුළුවන්. මම ඔයාලට කියලා දෙන්නම් ඉස්සරහට කොහොමද සෝස් එකකුයි chili paste එකකුයි හදා ගන්න හැටිත්. එතකොට ඔයාලට අවුරුද්දට ලේසියි. ඒ වගේ එකක් හදලා තියාගත්තාම අවුරුදු කාලෙට ඔයගොල්ලන් කවුරු හරි ආවත් කන්න දෙන්න පුළුවන්. මේ තියෙන්නේ අපි හදාගත්තු පොටැටෝ රයිස් එක. මේක හරිම රසයි. ඒ වගේම මේකේ මේ පොඩි අයට මං කිව්වේ ඉස්කෝලේ ගෙනියන්නත් හරිම ලේසියෙන් හදාගන්න පුළුවන් කියලා. ඕගොල්ලොත් හදලා බලන්න. ඒ වගේම මේ මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්නත් අමතක කරන්න එපා. ඒ වගේම bell icon එකත් click කරන්න. එතකොට මම ඕගොල්ලන්ට අලුත් වීඩියෝ එකක් දාපු ගමන් බලා ගන්න පුළුවන්. අපි මේ වගේ රස වීඩියෝ එකකින් නැවත හම්බෙමු. එතකන් ඕගොල්ලන්ට සුබ දවසක්.